ददासिसे तुना तुंगे निमासे विसे पासेन दिन उदयसेन मुरली ओम शांति बाप दादा मधुबन सारय सुमिहिरी दारुवेनी में पाद शुद्ध करु पिया ज्ञाने सागरे ओबट ज्ञाने अमूर्ते लबादी ओब पीतरु करन आश्चर्य मत पासल के निम पासल में विनात एकाक नो मेत पियात सैम मोहतकम ओबगे उदव करुआ वीम संधा ओब लबा गत युतु एक अववादे कुमक्त प्रश्न पिलितुर बाबा ओबट अववाद कराने दरुवने नोकडवा वेडक यदी सिटिन बहिरवेक में मासी करान कैम गन्ना विट असुन गेन सिटिन विट सह एहेम याने एन विट अन सैम तन किम ओबगे बुद्धि इवत कर ए मट संबंध करान पियाव सह दिव्य लोके सिहि किरीमे सेवे यदेन ओब लबा देन उपकारय मेयाई මේ සිහිපත් කිරීම ඔබව දිව්‍ය ලෝකයේ අධිපතියන් බවට පත් කරවයි. මේ ලාභදායක ගනුදෙනුවක්. ඔබට එඩිතරකම තිබෙන විට බාබා සෑම මොහොතකම ඔබගේ උදව්කරුවා වෙයි. නිර්භයව සිටින දරුවන් පරමාත්ම දෙවියන්ගෙන් උපකාර ලබයි. ගීතය ඒට ආධාර දුන් කෙනාට හදවත තුති පුදයි ඕම් ශාන්ති ඔය දරුවන්ට ගීතය ඇසුණා දරුවා දරුවා කියන කෙනා කවුරුන්ද දරුවා යයි කියන කෙනා නිසකවම පියාය ඇත්ත වශයෙන්ම දරුවායයි පවසන්නේ පරම පියා බව ලෝකයා දන්නවා. ඔහු පරමාත්ම ජීවය එනම් දිවියන් ලෙස හැඳින්වෙයි. ඔය සියලු දෙනා දරුවන්ය. ඔය දරුවන් මනුෂ්‍යයන්ගෙන් දේවතාවන් බවට පරිවර්තනය වීම සඳහා මෙම පාසලේ ඉගෙන ගන්නවා. අසීමිත පියා ඔබට උගන්වන බව ඔබ දන්නවා. ඔහු පියා මෙන්ම ගුරුවරයාය මවට සහ පියාට දරුවන් බොහෝ සිටි දරුවන් සංඛ්‍යාව විශාල වශයෙන් එන්න එන්නම වැඩි වේ පරම පියා පරමාත්ම ජීවේ මෙහි ඉඳගෙන ඔබට උගන්වයි මේ ආශ්චර්යයේ මේ තරම් විශ්මිත හෝ අසහාය වෙනත් පාසලක් නැත පාරිශුද්ධ කරුද වන ඥානේ සාගරය ඔබට ඥානේ අමෘතේ ලබා දී ඔබව පිවිතුරු කරන බව ඔය දරුවන් දන්නවා මිනිසුන් ගායනා කරන්නේ අහෝ පාරිශුද්ධ කරුවෙන්න එබැවින් මෙම ලෝකේ සැබවින්ම අපවිත්‍ර වන අතර පිවිතුරු ලෝකයේද තිබේ නව ලෝකය නව නිවස පිවිතුරු බව කියයි එම නිවස පසුව පැරණි වන අතර පිවිතුරු ලෝකයේද තිබේ නව ලෝකය නව නිවස පිවිතුරු බව කියයි එම නිවස තිබුණේ මේ එම නිවස පසුව පැරණි විය යුතුයි. එබැවින් පිවිතුරු ලෝකයේද තිබේ. නව ලෝකය නව නිවස පිවිතුරු බව කියයි. එහි බොහෝ සතුට තිබුණි. ඔය දරුවන්ට ගීතය ඇසුණා. ඒ මිනිසුන් භක්ති මාර්ගයේ නිකම්ම දැනුම වෙනුවෙන් භාවිතා කරනවා. ඒ ගායනා කරන නමුත් ඔය දරුවන් දැන් ප්‍රායෝගික ස්වරූපයෙන් සිටිනවා. අපි භක්ත මාර්ගයේ
නිකම්ම දරුවන් වෙනුවෙන් භාවිතා කරනවා. ඔය දරුවන් දැන් ප්‍රායෝගික ස්වරූපයෙන් සිටිනවා. අප භක්ති මාර්ගයේ ගීත ගෙන යයි. පියා සියලුම දෙනා ආපසු නිවසට ගෙන යාමට පැමිණ ඇති බව ඔය දරුවන් දන්නවා. පාරිශුද්ධ කරු ඔහු බැවින් ඔහු සියලු දෙනාටම පිවිතුරු කර ඔවුන්ව ආපසු නිවසට ගෙන යයි. මේ ආකාරයෙන් තමන් සංගම කතාබස් කරන්න. මෙම ලෝකය නියත වශයෙන්ම අපවිත්‍රයි. එක් පාරිශුද්ධ කරු පියා පමණයි ඉන්නේ. සියලු දෙනාවම පිවිතුරු කරන එකම ඒකායන කෙනාව සියලු දෙනාම සිහිපත් කරයි. මන්ද මුළු ලෝකයම දුකින් මුදවා ගැනීම පියාගේම කාර්ය පමණයි. ඔබට දුක ගෙන එන්නේ කුමක්ද? පාපයන්. පාපයන්ගේ නම් මොනවාද? ඒවා රාගය, කෝපය සහ අපවිත්‍ර අහංකාරකම යන නපුරු භූත ආත්මයි. ශරීරය ප්‍රදාර්ථ භූත ලෙස හැඳින්වේ. ශරීර පංච මහා භූතයන්ගෙන් එනම් පදාර්ථයන්ගෙන් සෑදී ඇති බව කියයි. ජීවාත්ම ඊට වෙනස්ය. ජීවාත්මයක් සිරුරක් කලා දමා තව එකක් ගනී. ඔය දරුවන් දැන් නව ලෝකයේ දකින අතර තවද ඒ වෙනුවෙන් ඉගෙන ගන්නවා. විනාශයේ සිදුවෙන බවත් මහා යුද්ධයක් සිදුවීමට තිබෙන බවත් මිනිසුන් විශ්වාස කරන නමුත් ඒට පසුව සිදුවන්නේ කුමක්ද කියා ඔවුන් නොදන්නේ ගීතාවේ දෙවියන්ව ඔවුන් තඹ යුගේ පෙන්වා ඇති නිසාය. ගීතාවේ දෙවියන් ඔබට රාජයෝගාව ඉගැන්නුවා. ක්‍රිෂ්ණාට ඒ ඉගැන්විය නොහැක. ඔවුන් ගීතාවේ ක්‍රිෂ්ණාගේ නම සඳහන් කර ඔහුව තඹ යුගේ පෙන්වා ඇත. ඒ අවුල් සහගතයි. අපටද එම ව්‍යාකූලත්වයේ තිබුණු නමුත් අපගේ අවුල් දැන් ඉවත් වී තිබේ. මිනිසුන් පහත් බවට පත්ව ඇති නමුත් අප දැනුම තුලින් විමුක්තිය වෙතට දහවල වෙතට යනවා. පියා පවසන්නේ මා ඥානේ සාගරයයි. අප දැනුම තුලින් විමුක්තිය වෙතට යනවා. අප දැනුම තුලින් විමුක්තිය ලබනවා. වෙනත් කිසිවෙකුට ඔබට දැනුම ලබා දිය නොහැක. ඥානේ සාගරයේ ලෙස හැඳින්විය හැක්කේ ඒකායන කෙනා පමණක් වන අතර ඥානේ ගංගාවන් මතුවන්නේ ඔහුගෙන්ය. ශිව ශක්ති ඥානේ ගංගාවන් සීකර තිබේ. ඒ දිගටම ගලා යන ජල ගංගාවන්ය. අවශ්‍ය ඕනෑම තැනකට ජල ගංගාවන්ට යාමට හැකියාවක් නැත. නැහැ. ඔය ඥානේ ගංගාවන්ට ඔබට අවශ්‍ය ඕනෑම තැනකට ගොස් දැනුම ලබා දිය හැක. ඔය ඥානේ ගංගාවන් එහිදී මතුවේ. ගංගා නදිය ගංගා නදිය අහවල් ස්ථානයේ මතු වූ බව ඒ මිනිසුන් සිතන බැවින් ඔවුන් එතන ගව මුඛයක් වන ඔබලාගේ නිර්මාණය කරයි. ඇත්ත වශයෙන්ම ගවමුක් වන්නේ ඔය දියණියන්ය. මෙම දැනුම මතුවන්නේ ගවමුක වන ඔබලාගේ මුඛයෙනි. ඥානේ සාගරයෙන් මතු වී ඇති සත්‍ය ගවමුක ඔබයි. ලෝකය මුල මැද
අවසානයේ පිළිබඳ දැනුම ඔබට පහදා දෙනවා. දැනුමින් පිරිපුන් ලෙස ඥානේ සාගරේ මතුවී ඇති තැන සත්‍ය ගෞමුක් ඔබයි. ලෝකයේ මුලමැද සහ අවසානයේ පිළිබඳ දැනුම ඔබට පහදා දෙනවා. හැඳින්වා දැනුමෙන් පිරිපුන් ලෙස හැඳින්වන්නේ පරම පියා පමණයි. ලෝක සර්ව බලධාරී සියලු බල ඇති ඒකායන කෙනා ඔහුම පමණයි. ලෝකයේ මුලමැද සහ අවසානයේ පිළිබඳ දැනුම ඔබට පහදා දෙනවා. දැනුමෙන් පිරිපුන් ලෙස හැඳින්වෙන්නේ ලෝක සර්ව බලධාරී සියලු බල ඇති ඒකායන කෙනා ඔහුම පමණයි. ඔහු සියලු වේද සහ ග්‍රාන් පිළිබඳ දන්නවා. ඔහු ඒ සියල්ලන්ගේ සාගර ඔබට විස්තර කර දෙයි. සෑම ආගමකටම තිබිය යුත්තේ එක් ආගමික ග්‍රන්ථයක් පමණයි. නිදසුනක් ලෙස තිබෙන්නේ එක් ශ්‍රීමත් භගවත් ගීතාව සහ එක බයිබලය පමණයි. ඒබ්‍රහම් පැමිණ ඉස්ලාම් ධර්මය ස්ථාපිත කළ අතර ඔහුට භගවත් ගීතාව සහ එක් බයිබලය පමණයි. ඔහුට පසුව අනෙක් අය දිගටම පැමිණියා. ඔහු පැවසූ දෙයින් පසුව ආගමික ශාස්ත්‍රයක් සාදනු ලැබුවා. ඔවුන් ඒ සැනකින් කළේ නැත. එකල ඔහුට ආගමක් ස්ථාපිත කිරීමට තිබුණි. ඒ සියල්ලම ග්‍රන්ථ ශාස්ත්‍ර සාදන ලද්දේ පසු කාලීනවයි. පියා පවසන්නේ සියලුම වේද ශාස්ත්‍ර මැතිරිලි තපස් රැකීම ආදී සියල්ල භක්තියේ හැදෙහිලි. මෙය දැනුමේ හැදෙහිල්ලයි. භක්තියේ කාල වකවානුව දැන් අවසන් වෙයි. එවිට පියා පැමිණ අපවිත්‍ර අයව පිවිතුරු කිරීම සඳහා දැනුම ලබා දෙයි. ඔබ දැන් බ්‍රාහ්මණයන් බවත් ඉන් පසුව ඔබ දේවතාවන් වන බවත් ඔබ දන්නවා. උපාත් 84 මුළු ගිනුමම ඔබගේ බුද්ධිය තුල තිබේ. අප දැන් බ්‍රහ්මාගේ මුඛයෙන් උපන් නිර්මාණයි. බ්‍රහ්මණියන්ය, පෙර කල අප ශුද්‍ර වංශයට අයත් වූ අතර අප දැන් අයත් වන්නේ බ්‍රහ්මණ වංශයටයි. මේ දන්නේ ඔය බ්‍රහ්මණියන් පමණයි. දේවතා ධර්මයට අයත් කිසි කෙනෙක් දැන් නොසිටී. ඔවුන් සැබවින්ම අයත් වූයේ දේවතා වංශයට බවත් ඔවුන් දැන් ශුද්‍ර වංශයට අයත් වී සිටින බවත් හින්දුන් නොදනි. ඔවුන්ට තමන්ගේම ධර්මය අමතක වී ඔවුන්ගේ ධර්මයේ සහ කර්මයේ දූෂිත වී දුගී බවට පත් වී සිටි. ඔය දරුවන්ට දැන් පියාගෙන් හම් සෝ හම් හි අරුත වැටහි තිබේ. ප්‍රථමයෙන්ම ජීවාත්ම වන අප පරම ධනව්වේ වැසියන්න. අප මෙහි පැමිණ අපගේ චරිත කොටස් රඟපානවා. අප ප්‍රථමයෙන්ම සුවර්ණමය යුගයේ දේවතා වංශයට පැමිණි අතර එයින් පසුව අප වෛශ්‍ය සහ ශුද්‍ර වංශයන්ට ගිය අතර අප නැවත වරක් දේවතා වංශයට යයි. ඔබ එක් එක් වංශය තුල උපත් කොපමණ සංඛ්‍යාවක් ගණීද කියා ඔබ දන්නවා. කෙසේ වෙතත් බාබා මෙහි අසුන්ගෙන එක් එක් උපතේ සෑම දෙයක් ගැනම ඔබට කියන්නේ නැත. ඔබ
ඔහු ඔබට සෑම දෙයක්ම සාරාංශය පවසයි. බීජය සහ ගස ගැන දැනගන්න. එපමණයි. බීජය පියාය අපි කල්ප වෘක්ෂයේ සාමාජිකයන්ය. අප පරම දනව්වේ සිට අපගේ චරිත කොටස් රඟපෑම සඳහා මෙහි පැමිණියා. ස්වර්ණමය යුගයේ සිට අප චක්‍රය වටා ගියා. වෙනත් ආගම්වල අය ඔවුන්ට අයත් කාලයේදී පැමිණියා. පසුව විනාශය සිදු වෙන විට සියලුම ජීවාත්ම ආපසු නිවසට යයි. ඉන්පසුව ඔවුන් අංග පිළිවෙලට ඔවුන්ට අයත් කාලයන්හි තම ආගම් ස්ථාපිත කිරීම සඳහා පහළට පැමිණේ. මේ සියලුම රහස් ඔබගේ බුද්ධිය තුළ තිබේ. දරුවන් පවසන්නේ බාබා ඔබ අපට උගන්වන දෙයින් අප දිව්‍ය ලෝකයේ අධිපතියන් බවට පත්වනවා. ඔබ අපට උගන්වන දෙයින් අප දිව්‍ය ලෝකයේ අධිපතියන් බවට පත්වනවා. ඔබ අපට ලබා දෙන සතුට වෙනත් කිසිවෙකුට අපට ලබා දිය නොහැක. සියලුම මනුෂ්‍යයන් ලබා දෙන්නේ තාවකාලික සතුට පමණයි. සතුන් පවා එයි දෙයි. වඩාත්ම වටින්නේ මනුෂ්‍යයෙකුගේ ජීවිතය බව කියවේ. දේවතාවන් විය හැක්කේ මනුෂ්‍යයන්ට පමණයි. ඔව්, මනුෂ්‍යයන්ට ලෝකයේ අධිපතියන් විය හැක. බාබා ඔබ අපට ලබා දෙන සතුට වෙනත් කිසිවෙකුට ලබා දිය නොහැක. බාබා ඔබ අපව දිව්‍ය ලෝකයේ අධිපතියන් බවට පත් කරවනවා. ලෝකයේ කිසිවෙකුට අපට ලබා දෙන සතුට වෙනත් කිසිවෙකුට ලබා දිය නොහැක. ලෝකයේ නිර්මාතෘ ඔබයි. පියාව සරලව සිහි කරන්න. එපමණයි. මෙහිදී හතා යෝගාව ආදී පිළිබඳ ප්‍රශ්නයක් නැත. ඔබ පියාට අයත් වන අතර බාබා නව ලෝකයේ නිර්මාණකරු බව ඔබ දන්නවා. බාබා පැමිණ සිටින්නේ පරම දනව්වේ සිටයි. වඩාත්ම ආදරණීය පියාව හුයි. සෑම කෙනෙක්ම සිටින්නේ සතුට ලබා දීමෙන් පසුව පියාව කෙනෙක් කුමන ආගමකට අයත් වුවත් ඔහු හෝ ඇය අනිවාර්යෙන්ම පවසන්නේ අහෝ දෙවි පියාණෙනි, අල්ලා හෝ අහෝ දෙවියනි, පියා පවසන්නේ මා සෑම කෙනෙකුටම සතුට ලබා දීමෙන් පසුව පිටව යනවා. භක්ති මාර්ගයේ සෑම කෙනෙක්ම මා සිහි කරන්නේ මේ නිසයි. මා දැන් නැවත වරක් ඔබට සතුට ලබා දීමට පැමිණ සිටිනවා. ඉන්පසුව චක්‍රයෙන් භාගයක් කිසිම කෙනෙක් මා සිහි නොකරයි. ඔබට දුක ගෙන ඒමට එහි මායා වාසය නොකරයි. ඔබ දේවතාවන් ලෝකේ පාලකයන් බවට පත්තේ. එබැවින් මෙය ඔය දරුවන්ගේ හදවත් තුළ දිවා රාත්‍රියේ සැඟී සිටිය තිබිය යුතුයි. බාබා ඔබ අපට ලෝකේ අධිපතියන් බවට පත් කරවනවා. අපට ඒට අයිතියක් තිබේ. පියා දෙව්ලොව නව ලෝකේ නිර්මාණය කරනවා. එබැවින් ඔහු නිසකවම ඔය දරුවන්ට එහි පාලකයන් කරවනු ඇත. දෙවි පියාණන් දෙව්ලොව නිර්මාණය කරයි. එසේනම් අප සියලු දෙනා දිව්‍ය ලෝකේ නැත්තේ ඇයි? සෑම කෙනෙක්ම දිව්‍ය ලෝකේ සිටියේ නම් අපාය නොතිබේ. මේ ජය පරාජය සතුට සහ දුක පිළිබඳ නාටකයක්. ඉන්පසුව නව ලෝකය පැරණි වෙයි. එය අලුත් කරවන්නේ කවුරුන්ද? එය පරණ කරවන්නේ කවුද? මෙම ලෝක චක්‍රය භ්‍රමණය වන්නේ කෙසේද? මේ සියලුම දේ ඔබගේ බුද්ධිය තුළ තිබේ. ස්වර්ණමය සහ රිදී යුග බ්‍රහ්මණයන්ගේ
සූර්ය සහ චන්ද්‍ර වාංශික රජ පෙළපත් තිබෙන අතර අනිත් ආගම්ින් පසුව තඹ යුගයේදී මතුවේ. පෙර චක්‍රයේ කුමක් සිදුවත් ඒ ආකාරයෙන්ම දැන් නැවත වරක් සිදුවේ. ස්වර්ණමය යුගයේ නැවත වරක් ආරම්භ වන බව ඔය දරුවන් දන්නවා. පැරණි ලෝකයේ අවසන් වී නව ලෝකය පැමිණේ. මිනිසුන් සිතන්නේ ලෝකේ තව දුරටත් දිගින් දිගටම පැරණි වන අතර තව බොහෝ කාලයක් ඉතිරි වී තිබෙන බවයි. පියා පවසන්නේ ඔබ සිටින්නේ උපරිම අන්ධකාරයේය. විනාශය අතළඟයි. මා පැමිණ සිටින්නේ අපවිත්‍ර ලෝකය පිවිතුරු කිරීමටයි. පෙර කලෙහි මෙහි කිසියෙක් සිටියේ නැත. ඔය දරුවන් දැන් නොකඩවා බ්‍රහ්මාගේ මුඛය තුලින් නිර්මාණය කරනු ලබනවා. ඉගෙනගෙන නැවත වරක් දේවතාවන් බවට පත්විය යුතුය. ප්‍රජාපිතා බ්‍රහ්මාගේ දරුවන් අසංකේය සංඛ්‍යාවක් අනිවාර්යෙන් සිටිනවා ඇති. ඔවුන්ගේ රාජධානියේ වාග්ය හිමි කරගන්නේ පියාට පිවිතුරු වන බවට පොරොන්දු වන සහ එම සුවදර්ශන චක්‍රධාරීන් වන අයයි. සෑම කෙනෙක්ම ඒ හිමි කරගන්නේ නැත. ඉතිරි සියලු දෙනාම තම කාර්මික ගිනුම් පියවා ආපසු නිවහනට යයි. බාබා නැවත වරක් දේවතා ධර්මයේ ස්ථාපිත කරනවා. අනෙක් සියලු මාගම් විනාශ වීමට තිබේ. මහා යුද්ධයේ තිබෙන්නේ අතළඟය. ගීතාවේ දෙවියන් මෙහි අසුන්ගෙන ඉතිහාසයේ සහ භූගෝලයේ විස්තර කර දෙයි. දෙවියන්ගේ ප්‍රශංසාව ක්‍රිෂ්ණාගේ ප්‍රශංසාවෙන් වෙනස්ය. ක්‍රිෂ්ණා මනස ලෝකයේ බීජය හෝ ලෝක සුවදර්ශන සර්ව බලධාරී ලෙස හැඳින්විය නොහැක. ලෝක සර්ව බලධාරියා වන්නේ ඒ කායන කෙනා පමණයි. සූර්ය පෙළපතේ වර්ණනාව චන්ද්‍ර පෙළපතේ වෙනස්ය. වෛශ්‍ය සහ ශුද්‍ර පෙළපත්වල වර්ණනාවන්ද වෙනස්ය. එක් එක් කෙනාගේ වර්ණනාව උන්ගේමය. ප්‍රධාන ඇමති ප්‍රධාන ඇමති වන අතර ආණ්ඩුකාරයා ආණ්ඩුකාරයාය. සෑම කෙනෙකුටම එක හා සමාන විය නොහැක. මේ සියලුම කාරණා වටහා ගත යුතුයි. ඔබ භාරතයේ දිව්‍ය ලෝකයේ බවට පත් කරවන බව මිනිසුන් නොදනි. ඔබ අවිහිංසාව තුලින් අදෘශ්‍යමාන ආකාරයට තමන් වෙනුවෙන් රාජධානිය ස්ථාපිත කරනවා. රාගයේ අසිතේ හිංසනයේ නොමැති අතර ඔබ අත්තා භාවිතා කරන හෝ කෙනෙකුට වෙඩි තැබීමේ හිංසනයක්ද නොමැත. ඔබ ආපසු ඔබ ආයුධ ආදිය ගත යුතු නැත. ඔබ පෙර චක්‍රයේ කළ එම ආකාරයෙන්ම බාබාගේ උපකාර ඇතිව භාරතයේ නැවත වරක් දියමන්තියක් බවට පත් කරන බව ඔය බ්‍රහ්මණයන් දන්නවා. වෙනත් මිනිසුන් කරන්නේ භෞතික සේවයක් වන අතර මෙය ආධ්‍යාත්මික සේවයයි. අප බාබාගේ ශ්‍රීමත් අනුගමනය කිරීමෙන් ශ්‍රේෂ්ඨත්වයට පත්වනවා. අනෙක් සියලු දෙනා මනුෂ්‍යයන්ගේ උපදෙස් පිළිපැදීමෙන් නොකඩවා දූෂිත බවට පත්වනවා. සෑම කෙනෙක්ම නියත වශයෙන්ම පහළට පැමිණිය යුතුයි. භක්ති ආරම්භයේ නොකිලිටිය. ඒ ඉතා හොඳ භක්තියද වෙයි. ඔවුන් එක්කෙනෙක්ව පමණක් වන්දනා කරන අතරින් පසුව දෙවන පන්තියේදී ඔවුන් දේවතාවන් වන්දනා කරයි. ඔවුන්ව ඉන් පසුව බළලුන් බල්ලන් ගල් දුහුවිලි සහ පංචමහා භූතයන්ද වන්දනා කරයි. ඒ කිලිටු භක්තිය ලෙස හැඳින්වෙයි. ඔවුන් නොකිලිටු බවින් කිලිටු වෙයි. පියා දැන් ඔබට නොකිලිටි යෝගාව උගන්වනවා. ඔබගේ පවුලේ අය සමග ඔබගේ නිවසේ වාසය කරන අතර ඔබ කනබුන ගමන් ඔබට තිබෙන්නේ පියා සහ ඔබගේ උරුමය සිහි කිරීම පමණයි.
මේ සියලු දේට උත්සාහයක් අවශ්‍ය වෙයි. ඔබගේ නිවෙස්වල සිට ඔබ යන එන විට උවද ශිවාට නමස්කාර වේවා කියා පැවැත්වීමටත් අවශ්‍ය නැත. ඔබගේ බුද්ධියෙන් අදෘශ්‍යමාන අන්දමින් බවබා සිහි කරන්න. එපමණයි ඔබගේ මූයින් රාමා රාමා හෝ ශිවාට නමස්කාර වේවා කියා පැවසීමටත් අවශ්‍ය නැහැ. සරලව පියා සිහි කරන්න. බාබා අදෘශ්‍යමාන ඥානේ සාගරයයි. උම්වල ලෝක චක්‍රය ගැනම දන්නවා. ඔහු පරමාත්ම ජීවේ ලෙස හැඳින්වේ. මෙම කෙනා ජීවයාත්මයක් වන අතර ඔහුට එම පියාගෙන් දැනුම ලැබෙනවා. මේ සියලු දේවල් ධාරණය කරගෙන ඉන්පසුව අන් අයටද එහෙම කිරීමට දිරිගන්වන්න. අසරණ මිනිසුන් නොකඩවා මාර්ගයේ සොයමින් සිටි ඔවුන් කිසිවක් නොදනි. සාමදේශයේ සියලු ජීවාත්ම එහි සිට පැමිණෙන නිර්වාණ දේශය බව ඔබ දන්නවා. දෙව්ලෝ සතුටු දේශය වන අතර අපාය දුක් දේශයයි, මායාගේ දේශයයි. එම දෙව්ලෝ විෂ්ණුගේ දේශය වන අතර මෙම අපාය රාවණගේ දේශයයි. පියා පවසන්නේ ඔබට තියෙන්නේ පියා සහ ඔහුගේ උරුමය සරලව සිහි කිරීමයි. එපමණයි ඔබගේ බුද්ධිය වෙන කොහෙවත් යන්නේ නම් ඉන්නේ ඉවත් කරගන්න. කනබොන විට සහ ඇවිදින විට ඔබගේ පියාවන මාව සරලව සිහි කරන්න. ඒ ඉතා පහසුයි. නිදසුනක් ලෙස කෙනෙක් ඈත විදේශයක ජීවත් වන නමුත් ඔහුගේ බිරිඳ ඉන්දියාවේ සිටී. නම් ඔවුන් දුරස්ථව සිටින නමුත් ඔහුගේ බුද්ධියේ ඇයව සිහි කරනු ඇත. අපත් බොහෝ ඈත සිටින නමුත් අපගේ බුද්ධිය සිහි කළ යුත්තේ අපට බොහෝ සතුට ලබා දෙන පියාවයි. අපට අන් සියලු දෙනාගෙන්ම ලැබෙන්නේ දුකය. මනුෂ්‍යයන්ට කිසිදා මනුෂ්‍යයන්ට නිරන්තර සතුට ලබා දිය නොහැක. පියා පවසන්නේ නොකඩවා වැඩක යෙදී සිටින බහිරවයෙක්ෙන් මා සිහි කරන්න. සරලව පියා සහ දෙව්ලොව සිහි කරන්න. මා වෙනුවෙන් මෙව සේවය කරන්න. මා ඔබට සේවය කරන්නේ මාව සිහි කිරීමට ඔබව දිරි කිරීමටයි. ඔබ එවිට සේවය කිරීම සඳහා සිහිපත් කිරීමේ සිටිය යුතුයි. මෙම අවවාදය පිළිගන්න. ඔබ ලබා දෙන උපකාරය මෙයයි. එඩිතරව සිටින දරුවන්ට දෙවියන්ගෙන් උදව් ලැබේ. මෙම සිහි කිරීම ඔබව දිව්‍ය ලෝකයේ අධිපතියන් බවට පත් කරවයි. මෙය බොහෝ ලාභදායක ගනුදෙනුවකි. එම ගුරුන් ඔබව බොහෝසේ තැනින්ට තැනින් තැනට යවයි. ඒ කායන සද්ගුරු පැමිණෙන විට තව දුරටත් ගුරුන් වෙතට යාමට අවශ්‍යතාවයක් නැත. එවිට ගුරුන් වෙතට යාමේ මුළු ක්‍රමවේදයම අතුරු දහන් වෙයි. එකල්ලි සියලු දෙනාටම විමුක්තිය ලැබී තිබේ. ඒ කායන සද්ගුරු පැමිණෙන විට චක්‍රෙන් භාගයකට අනේක ගුරුන් වෙතට යෑ මේ සියලු චාරිත්‍ර වාරිත්‍ර සෑම කලටම ඉවත් වෙයි. පසුව භක්ති මාර්ගයේ එම ක්‍රමවේදය නැවතත් පැවතේ. ස්වර්ණමය යුගයේ ගුරුන් නැත. එහි කිසිදා අකල් මරණ සිදුවන්නේ නැත. ඔබට උපත් 21ට නිරෝගිකම ධනය සහ සතුට ලැබේ. වෙනත් කිසිවෙකුට ඔබට මේ ලබා දිය නොහැක. ඔබ පියාගෙන් නිරෝගිකම
ධනේ සහ සතුට හිමි කර ගන්නවා. අතර අන් සියලු දෙනා නිර්වාණ දේශයට යයි. අච්චා සුවදර්ශන චක්‍රධාරීන් වන මිහිරිතම ආදරණීය බොහෝ කලක් නැතිව සිට දැන් හමු වූ දරුවන්ට මව සහ පියා බාබ දාදාගෙන් සෙනෙහස සිහි කිරීම සහ සුබෝදෑසනක් ආධ්‍යාත්මික පියාගෙන් ආධ්‍යාත්මික දරුවන්ට නමස්කාර ආධ්‍යාත්මික දරුවන්ගෙන් ආධ්‍යාත්මික පියාට නමස්කාර ධාරණය සඳහා සාරාංශය එක ශ්‍රීමත් අනුගමනය කිරීමෙන් භාරතයේ දියමන්තියක් මෙන් කරවීමට ආධ්‍යාත්මික සේවයේ යෙදෙන්න අදෘශ්‍යමාන අන්දමකින් පියා සීකර උසස්වන්න. දෙක තමන් සමග කතා බහක යෙදෙන්න. හදවතින් හදවතට කතා කරන්න. බාබා ඔබ මට ලබා දෙන සතුට වෙනත් කිසිවෙකුට ලබා දිය නොහැක. බාබා ඔබ අපට උගන්වන ඉගෙනීම තුළින් මා ලෝක අධිපතියෙක් බවට පත්වනවා. ඔබ නිර්මාණය කරන නව ලෝකයට මට අයිතියක් තිබේ. වරදානය ඔබ තම නලල් කුටියේ අසුන්ගෙන තපස්යාවේ සැබෑ ප්‍රතිමූර්තියක් විලසින් අභ්‍යන්තර ගත වීමේ මිහිරියාව අත්විඳින්න. තම වචන පාලනය කරමින් තම කාලය සහ ශක්තිය ඉතිරි කරගන්නා දරුවන් ඉබේටම අභ්‍යන්තරගත වීමේ මිහිරියාව අද්දකි. අභ්‍යන්තරගත වීමේ මිහිරියාව සහ වචන හා සම්බන්ධතාවල මිහිරියාව අතර දිවා රාත්‍රිය මෙන් වෙනසක් තිබේ. අභ්‍යන්තරගතව සිටින ජීවාත්මයන් නිරතුරුවම තම නලල් කුටියේ අසුන්ගෙන තපස්යාවේ ප්‍රතිමූර්තියක් වීම අත්විඳි. ඔහු නිෂ්ඵල සිතුවිලි නොමැති මනසේ නිහඬ බව සහ වචන නොමැති මුවේ නිහඬ බව රකි. මේ ආකාරයෙන් ඔහු අභ්‍යන්තරගත වීමේ අලෞකික මීරියාව අද්දකි. තම වචන පාලනය කරමින් තම කාලය සහ ශක්තිය ඉතිරි කරගන්නා දරුවන් ඉබේටම අභ්‍යන්තරගත වීමේ මිහිරියාව අද්දකි. අභ්‍යන්තරගත වීමේ මිහිරියාව සහ වචන හා සහ සම්බන්ධතාවය මිහිරියාව අතර දිවා රාත්‍රී මෙන් වෙනසක් තිබේ. අභ්‍යන්තරගත වී සිටින ජීවාත්මයන් නිරතුරුවම තම නලල් කුටියේ අසුන්ගෙන තපස්යාවේ ප්‍රතිමෝත්‍යක් වීම අත්විඳි. ඔහු සිතන්නේ සිතුවිලි නොමැති මනසේ නිහඬ බව සහ වචන නොමැති මුවේ නිහඬ බව රකින ආකාරයෙන් ඔහු අභ්‍යන්තරගත වීමේ අලෞකික මිහිරියාව අත්විඳි. පාඨය සෑම දෙයකම රහස් දනු සෑම අවස්ථාවකදීම සතුටෙන් සිටින අය ज्ञानी जीवात्मयाई। ओम शांति।